මචං මිනිස්සු අමාරුවේ වැටිලා අසරණ වෙලා ඉන්න වෙලාවක ඒ මිනිස්සුන්ව විකුණන් කන ග්‍රිපෝෂ ෆැමිලි ඇබුලු කන්ටෙන්ට් ක්‍රියේෂන්ලා ගුරුවරු සමාජ මාධ්‍යවල ජනප්‍රිය වුණ උන්ට කියන්නේ උඹලා නොහිටින්න මේ රටේ ගොඩක් මිනිස්සු බඩගින්නේ මැරෙනවා මචං. මිනිස්සු අසරණ වුණ වෙලාවේ මුලින්ම පාරට බැස්ස ත්‍රිපෝෂ ෆැමිලි එකේ උඹට වගේම මිනිස්සු වෙනුවෙන් Tamanට පුළුවන් විදිහට ආපදාවෙන් අසරණ වුණ සියලු දෙනාට සහාය වුණ උඹලා සියලු දෙනාට උතුරන්ඩ හරි යන්න ඕන. අසරණ වුණ කිසිම මිනිහෙක්ට වතුර උගුරක්වත් නොදී පේජ් වල රීච් ගන්න හොරා කණ්ඩ ගගා පද හදන උඹලා නිකමට හිතට තට්ටු කරලා බලපන් උඹලා මොනවද අසරණ වුණ මිනිස්සු වෙනුවෙන් කළේ කියලා. තව එකෙක්ට කෙලවුණ මොහොතක හරි තමන්ගේ වාසියට වැඩ කරන උන් ඕනා තරම් උන්නවා තමා. මේ ආපදා අස්සේ ඒ වගේ කාලකන්නිත් ඉන්න ඇති. හැබැයි කිසිම ලාභ ප්‍රයෝජනයක් බලාපොරොත්තු නොවී රැදවල් නැතුව නොකා නොබී මහන්සි වුණ මිනිස්සුන්ට පද හදන්න කලින් දෙපාරක් හිතපන්. අපිට ගොඩක් දේවල් නැති වුණා තමා. මොනා නැති වුණත් අපේ මිනිස්සුන්ගේ උණු වෙන හිත නැති වෙන්නේ නෑ බන්. අපිට පුළුවන් ආය මුල ඉඳන් පටන් ගන්න. අපි හැමෝම එකා වගේ නැති වෙච්ච දේවල් අමතක කරලා මුල ඉඳන් මේ රට ගොඩනගමු. කන්ටෙන්ට් ක්‍රියේෂන් උඹලට හදවතින්ම ආදරේ. ඉස්සරහටත් අපේ මිනිස්සුන්ට උඹලා සියලු දෙනාගේම සහයෝගය ඕන. අපි සියලු දෙනාම එකතු වෙලා මේ රට නැවත ගොඩනගමු.